හිටපු ජනාධිපති රනිල් වික්‍රමසිංහ මහතාගේ ආරක්ෂාවට සිටි සියලුම ආරක්ෂක නිලධාරීන් ඉවත් කරා කියලා වාර්තා පළවෙමින් තියෙනවා. ඔබතුමාට ඒ ගැන වාර්තා වෙලා තියෙනවා. කිසිසේත්ම හිටපු ගරු ජනාධිපතිතුමාගේ ඒ ආරක්ෂාව ආරක්ෂාවට සිටි නිලධාරීන් ඉවත් කිරීමක් සිදු කළ නැහැ. එහිදී ඒ නිලධාරීන් STF පොලිස් විශේෂකාර බලකායේ නිලධාරීන් 50 දෙනෙකු ඇතුළු ඒ අනිකුත් හිටපු නිලධාරීන් තවදුරටත් ඉන්නවා. නමුත් ඒ මෑතක් වන තුරුම එකම කියන්නේ ජනාධිපති ආරක්ෂක අංශය කියන අංශයෙන් තමයි වර්තමාන ජනාධිපතිතුමාටත් හිටපු ජනාධිපතිතුමාටත් ආරක්ෂාව සැපයුවේ. එතකොට නමුත් එහිදී ඒ හිටපු ජනාධිපතිතුමා වෙනුවෙන් තමයි ක්‍රියාත්මක යුත්තේ ජනාධිපති ආරක්ෂක අංශය. ඒ සඳහා ඒ වූ නිලධාරීන් කණ්ඩායම වෙන් කිරීමක් කරලා තියෙනවා. එතකොට ඒ ජනාධිපති ආරක්ෂක අංශය ඒ වෙනම පවත්වාගෙන තියා යුතු නිසා, ඒ වගේම හිටපු සෑම ජනාධිපතිවරයෙකුටම වෙනම අංශයක් ආරක්ෂක අංශයක් ක්‍රියාත්මක වෙනවා. අපි සාමාන්‍යයෙන් කියන්නේ XPSD කියලා. ඉතින් ඒ XPSD 1 2 3 කියලා ක්‍රියාත්මක වෙනවා. දැන් හිටපු ජනාධිපතිතුමාට ක්‍රියාත්මක යුත්තේ XPSD 8 කියන්නේ 8 වෙන ඒ හිටපු ජනාධිපතිතුමාගේ ආරක්ෂක අංශය වෙන්නේ 8 වෙන කොට්ටාශය. ඉතින් ඒ නිසා ඒ සඳහා වෙනම කොට්ටාශයක් ස්ථාපිත වෙනවා. ස්ථාපිත වුණාට පස්සේ අවශ්‍ය නිලධාරීන් සංඛ්‍යාව විශේෂයෙන්ම ඒ නිලධාරීන් සංඛ්‍යාව කමිටුවක් මගින් තමයි තීරණය කරන්නේ. මාජන ආරක්ෂක අමාත්‍යංශයේ ඒ ලේකම්තුමාගේ ප්‍රධානත්වයෙන් තියෙන ඒ කමිටුව මගින් තීරණය කළේ අදාළ නිලධාරීන් සංඛ්‍යාව ගරු හිටපු ගරු ජනතාවගේ ආරක්ෂාව සඳහා ලබා දීමට අවශ්‍ය කටයුතු සිදු කරනවා. මේ වන විට ඒ නිලධාරීන් ඒ හිටපු අධ්‍යක්ෂවරයාත් එක්ක එතුමාගේ ආරක්ෂාවට මේ අවස්ථාවෙත් රැඳී සිටිනවා, ක්‍රියාත්මක වෙනවා. එතුමා සඳහා වෙන් වූ නිලධාරීන් කණ්ඩායමක්. නමුත් ඒ ස්ථිරවම වෙන මේ නිලධාරීන් සංඛ්‍යාව ලබා දෙනවා කියන එක කොට්ටාශය වෙනුවෙන් වෙන් කරන නිලධාරීන් සංඛ්‍යාව ඉදිරි කාල සීමාවකින් තීරණය කරලා දැන් දීමක් කරයි. කිසිසේත්ම නිලධාරීන් ඉවත් කිරීමක් සිද්ධ වෙලා නැහැ මෙතෙක්. ඒ අපිට අද පෙරවරුවේ දැනගන්න ලැබුණේ හිටපු ජනාධිපතිතුමාම ප්‍රකාශ කරා කියලා මාධ්‍ය වාර්තාවක් සඳහන් වෙනවා. නිලධාරීන් කවුරුත් දැන් නැහැ කියලා එතුමා ප්‍රකාශ කරා කියලා. එතකොට ඔබතුමා කියන්නේ ඒ මාධ්‍ය වාර්තාවත් අසත්‍ය කියලා? දැන් මම කතා කරා ඒ අධ්‍යක්ෂවරයාට හිටපු, ඒ වගේම මම වැඩවල පොලිස් පැත්තමත් දැන දුන්නේ නිලධාරීන් ඉන්නවා. නමුත් මේදී තාක්ෂණිකව මේ පණිවිඩයක් නිකුත් වීම තමයි තියෙන්නේ. තාක්ෂණිකව පණිවිඩය නිකුත් වුණාට නිලධාරීන් ඒ ස්ථානයේ තවදුරටත් රාජකාරී ඉන්නවා. ඒ නිලධාරීන් ඉවත් කරගැනීමක් සිදු වෙලා නැහැ. යම්සි ආකාරයක සංනිවේදනයේ ඇති වෙච්චි යම්කිසි ප්‍රමාදයක් නිසා මේ පණිවිඩයක් බැහැරවීම සිද්ධ වෙනවා. නමුත් ඒ පණිවිඩය බැහැර වුණාට එය තාක්ෂණික වශයෙන් කාරණයක් පමණයි. නමුත් භෞතිකව නිලධාරීන් ඒ ස්ථානයේ තවදුරටත් රාජකාරී ඉදිරියයි ඉන්නේ. ඉතින් ඒක අද දිනේදී නැත්නම් හෙට දිනේදී කඩනම්ම ඒ නිවැරදි කළා. ඒ කියන්නේ තාක්ෂණික වශයෙන් සිදු වෙලා තියෙන කාර්යය නිවැරදි කරයි. නමුත් භෞතික නිලධාරීන් ඉන්නවා. ස්ථිර නිලධාරීන් සංඛ්‍යාව මම හිතනවා කඩිනමින් අනුයුක්ත වෙයි. මෙන්න මේ නිලධාරීන් සංඛ්‍යාව මේ ස්ථාන අනුයුක්තයි වෙන්න කාණ හරියට හඳුනාගෙන අනුයුක්ත කිරීමක් කරා. නමුත් කිසිසේත් මෙතුමාගේ ආරක්ෂාවට ඉන්න නිලධාරීන් ඉවත් කිරීමක් හොයතනින් ඉවත් වීමක් මෙතෙක් සිදු වෙලා නැහැ. නමුත් අර පණිවිඩයක් නිකුත් වීම හරහා යම් කිසි ආකාරයක තාක්ෂණිකව තමයි ඒ සිද්ධ වෙලා තින්නේ. යම් කිසි සංනිවේදනයේ සිදු වූ අඩුපාඩුවක් නිසා. අපිට හරියටම දැනගන්න ඕනේ පොඩි පැහැදිලි කිරීමකුත් ඕනේ. ඒ කියන්නේ දැන් මුද්‍රිත මාධ්‍යන සඳහන් වෙලා තිබ්බේ 237 දෙනෙක් හිටියා, 237 දෙනා මෙවත් කරලා කියලා. එතකොට දැන්ට කී දෙනෙක් ඔහුගේ ආරක්ෂාව දෙනු, ඒ කියන්නේ හිටපු ජනාධිපතිවරයාගේ ආරක්ෂාව සඳහා යොදවා ඉන්නවද කියන එක තාම කියන්න හැකියාවක් තියෙනවා? ඔව්, දැනට ජනාධිපති ආරක්ෂක අංශයේ හිටපු නිලධාරීන්ගෙන් වර්තමාන ජනාධිපතිතුමාගේ ආරක්ෂාව සඳහා නිලධාරීන් ඉවත් කරා පස්සේ ඉතිරි නිලධාරීන් සංඛ්‍යාව සියලු දෙනාම තාමත් ජනාධිපති ආරක්ෂක අංශය තුල ඉන්නවා. ඒ නිලධාරීන් ජනාධිපතිවරයාගේ ආරක්ෂාවට දැනටත් යොදවා ගැනීම හැකියාව තියෙනවා. දැනටත් යොදවලා තියෙනවා. ඒ නිලධාරී සංඛ්‍යාව භෞතික ඉවත් වීමක් සිදු වෙලා නැහැ. ඒ නිසා එය ඉදිරි කාල සීමාවෙදී ඒ නිලධාරීන් කොටසෙන් ඉතුරු කොටස දැන් සඳහන් කර ඒ 300 ගානෙන් හිටපු ජනාධිපතිවරට ලබා දෙන කොටස, ජනතාවට ලබා දෙන කොටස ඉදිරියේදී තීරණය කළා. ඒ නිලධාරී සංඛ්‍යාව තීරණය කරයි. මෙන්න මේ සංඛ්‍යාව කොට්ටාංශයට අනුයුක්තයි කියන කාරණය. එතකොට එතෙක් තමයි එතෙක්ේ සියලු දෙනාම තවදුරටත් ඒ එතන රාජකාරිය ඉදිරියේ. දැන් ඔබතුමා පවසන ආකාරයට රනිල් වික්‍රමසිංහ මහත්තයා සමග කාලාන්තරයක් තිස්සේ ආරක්ෂාවට හිටපු පෞද්ගලික ආරක්ෂක කෙනෙක්, පොලිසියෙම පෞද්ගලිකව එතුමා සමග හිටපු නිලධාරියනුත් අයින් වෙනවා. කිසිසේත්ම නැහැ. මොකද ඒ නිලධාරී තෝරා ගැනීමේ අභිමතය තියෙන්නේ
හිටපු ගරු ජනාධිපතිවගේ ප්‍රධාන ආරක්ෂක නිලධාරියට ඔහු තැනට ඒ ස්ථානෙ ඉන්න ඔහු තමයි ඒ නිලධාරිය තෝරා ගැනීම කරන්නේ. එතකොට ඕනෑම නිලධාරියෙ තෝරාගෙන ඒ ලබා ගැනීමේ හැකියාව තියෙනවා. ඒ නිසා ඔහු තමයි ඔහුගේ අභිමතය අනුව තමයි ඔහු නිලධාරි නම් කරන්නේ. ඉතින් නම් කරන නිලධාරීන් සංඛ්‍යාව ලබා දී මේක ආරක්ෂක අමාත්‍යාංශය සහ වැඩවන පොලිසියතුමා විසින් තීරණය කළ ක්‍රියාත්මක කරයි. මේ වෙන විට මේ වත්මන් ජනාධිපතිතුමාගේ ආරක්ෂා වැඩි කිරීමක් කරලා තියෙනවද? ආරක්ෂාව වැඩි කිරීමක් නෙවෙයි, හිටපු ජනාධිපති ආරක්ෂකංශයේ හිටපු නිලධාරීන්ගෙන් කොටසක් වර්තමාන ජනාධිපතිතුමා ලබාගෙන තියෙනවා. ඒ කොටසක් තමයි ඉවත් කිරීමට අවශ්‍ය උපදෙස් ලබා දීලා තියෙන්නේ. ඒ බාර වින්න නියෝජ්‍ය පොලිස්පතිවරයා විසින් වර්තමානයේ නව නියෝජ්‍ය පොලිස්පතිවරයෙක් කියනවා. ඒ මහතා විසින් ලබාගෙන තියෙන්නේ හිටපු නිලධාරීන්ගෙන් කොටසක් පමණයි. ඒ කොටස තමයි දැනට ස්ථිරවම ජනාධිපති ආරක්ෂකංශය තුළ ක්‍රියාත්මක වෙන්නේ. අයින් ඉවත් කරපු කොටසෙන් අවශ්‍ය කොටස ගරු ජනාධිපතිතුමාට හිටපු ජනාධිපතිතුමාට ලබා ගැනීමේ හැකියාව තියෙනවා. ඒ විශේෂයෙන්ම ඒ අධ්‍යක්ෂවරයාගේ අවශ්‍ය කරන ඉල්ලීම මත ඒ ජනාධිපතිතුමා ළඟ කාලයක් තිස්සේ ඉන්න සහ ඒ කොට්ටාෂි තුළ හඳවා ගැනීමට අවශ්‍ය සෑම නිලධාරියෙක්ම මේ කොටස තුළ ඉන්නවා. උන්ට ඒ වගේ මේ කොට්ටාෂි තුළට උන් ලබා ගැනීමේ හැකියාවක් තියෙනවා. You're watching the Life Traveler Channel.